මොකද අපි ඊට පස්සේ පාඩම් ගොඩක් ඒවා කරලා තියෙන්නේ ආයි මුල පාඩමට යන්නේ අන්ති 1 2ක ඒ පාඩම් කොටස මම කරලා තිබුණේ. ඒ ළමයි සඳහා නමුත් අනිත් ළමයින්ට මේ පාඩම් කොටසත් මුල ඉඳන් කරලා ඒ නිසා දැනුම ලබා ගන්න පුළුවන්. ඒ නිසා මේ ඔයගොල්ලෝ හැමදේනම මේ පාඩම් කොටස බලා ගන්න. අපි ඉස්සෙල්ලාම තරංග චලිතයක් කියන්නේ කම්පනයක් මගින් ශක්තිය සම්ප්‍රේෂණය කිරීම. කම්පනයක් මගින් ශක්තිය සම්ප්‍රේෂණය කිරීම අපි තරංග චලිතයක් හැටියට ගන්නවා. අපි ගත්තම X කිරණ, ගැමා කිරණ, රේඩියෝ තරංග, ධ්වනි තරංග මේ වගේම ඔය වයලින් තත කම්පනය, ගිටාරයක කම්පනය මේ වගේවයි අපි සැලකනවා තරංග චලිතයක් සිදු වෙනවා කියන එක. මෙතනදී අපි ගත්තම ශක්තිය තරංගය හා බැඳී ශක්තිය ගමන් කිරීම සහ නොකිරීම මත තරංග ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි ප්‍රගමන තරංග. දෙවෙනි එක අපි කියන්නේ ස්ථාවර තරංග. ප්‍රගමන තරංගයක් කියන්නේ තරංගය හා බැඳී තරංග ගමන් කරන දිශාවට ශක්තිය ගමන් කරන තරංග. ආලෝක තරංග, ධ්වනි තරංග, X කිරණ, ගැමා කිරණ, භූකම්පන තරංග, රේඩියෝ තරංග මේ සේරම අපි ගත්තම තරංගය හා බැඳී ශක්තිය ගමන් කරන තරංග. ස්ථාවර තරංග කියන්නේ තරංගය හා බැඳී ශක්තිය ගමන් නොකරන තරංග. මේවා ගත්තම අපිට ගන්න පුළුවන් අපි ගත්තම වයලින් තතක කම්පනය, ගිටාර් කම්පනය, කම්බියක කම්පනය, ඊළඟට තබ්ලාවක පටලයක කම්පනය මේ වගේ කිසියම් කෙටි සීමාවක් තුළ තරංග චලිතයක් ඇති වුණාම තමයි ස්ථාවර තරංගයක් ඇති වෙන්නේ. ඊළඟට අපි ගත්තම තරංග ගමන් කිරීමට මාධ්‍යයක් අවශ්‍ය වේසා නොවේ කියන පදනම මත තරංග ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි යාන්ත්‍රික තරංග, අනිත් එක විද්‍යුත් චුම්බක තරංග. යාන්ත්‍රික තරංග කියන්නේ තරංගය හා බැඳී තරංගයට ශක්තිය සම්ප්‍රේෂණය කරන්න පදාර්ථමය මාධ්‍යයක් අත්‍යවශ්‍ය වන තරංග. අපි ගත්තම ධ්වනි තරංග ගන්න පුළුවන්, ඇලි තන්තු වල ඇතිවන තරංග ගන්න පුළුවන්, ජල තරංග ගන්න පුළුවන්, භූකම්පන තරංග ගන්න පුළුවන්. මේ සියරටම අපිට පදාර්ථමය මාධ්‍යයක් අත්‍යවශ්‍ය වෙනවා. විද්‍යුත් චුම්බක තරංග කියන්නේ මේවයි ගත්තම යාන්ත්‍රික තරංගවල ශක්තිය තියෙන්නේ තරංගය ගමන් කරනකොට මාධ්‍යයේ අංශු කම්පණය වෙනවා. සරලානුවර්තී චලිතයක හැම අංශුවක්ම යෙදෙන්නේ. ඒ අනුව මේ සරලානුවර්තී චලිතයේ චාලක ශක්තිය හා විභව ශක්තිය ලෙසයි ඒ තරංගයේ ශක්තිය තියෙන්නේ. ඊළඟට විද්‍යුත් චුම්බක තරංග ගත්තම තරංගයේ ගමන් කිරීමට පදාර්ථමය මාධ්‍යයක් අවශ්‍ය නොවන තරංග. ආලෝක තරංග, පාරජම්බුල තරංග, රේඩියෝ තරංග මේ කියන ගැමා කිරණ වගේ සියල්ලම වැටෙන්නේ අපි විද්‍යුත් චුම්බක තරංග ගණයට. මේවයි සේරම ශක්තිය තියෙන්නේ HF ශක්තියිනු ශක්ති ෆෝටෝන වශයෙන්, ශක්ති පැකට්ස් වශයෙන් තියෙන්නේ. ඉතින් ඒ අනුව ගත්තම ඒවස් පස්සේ අපි මේවා තවත් විස්තර කරනවා. ඊළඟට තරංග චලිතයේදී කම්පන ඇති කරන ආකාරය අනුව තරංග ප්‍රධාන කොටස් දෙකකට බෙදෙනවා. එකක් තමයි තීර්යත් තරංග චලිතය, අනිත් එක තමයි අන්වායාම තරංග චලිතය. තීර්යත් තරංග චලිතයක් කියන්නේ තරංගය ගමන් කරන්නේ මේ පැත්තට නම් ශක්තිය කම්පන ඇති කරන්නේ මේ පැත්තට.
ඒ කියන්නේ තරංග ගමන් කරන දිශාවට ලම්බකව කම්පන ඇති කරන තරංග තීරියක් තරංග වෙනවා. එතකොට අපි ගත්තම ඇදි තන්තු වල ඇතිවන තරංග, ජල පෘෂ්ඨයක ඇතිවන තරංග, සියලුම විද්‍යුත් චුම්බක තරංග. සියලුම විද්‍යුත් චුම්බක තරංග තීරියක් කියන්නේ. ඊළඟට අන්වායාම තරංග චලිතය කියන්නේ තරංගය ගමන් කරන්නේ මේ පැත්තට නම් අංශු කම්පණය වෙන්නේ මේ දෙපැත්තට. එවැනි තරංගයක් අපි කියනවා අන්වායාම තරංග චලිතයක් කියලා. එතකොට අපි ගත්තම සියලුම මාධ්‍ය තුල ධ්වනි තරංග ගත්තම අන්වායාම වෙනවා. තරංග ගමන් කරන දිශාව තරංගයේ ගමන් කරනවා කියලා අපි දක්වනවා. අංශු නිතරම කම්පණය වෙනවා. අංශු ගමන් කරනවා කියොත් වැරදි. අංශු කම්පණය වෙනවා. තරංගයේ ගමන් කරන දිශාවට සමාන්තර දිශාවට අංශු කම්පණය වන තරංග අන්වායාම තරංග හැටියට ගන්න. අපි ගත්තම සියලුම ධ්වනි තරංග සියලුම මාධ්‍ය තුල ගමන් කරන්නේ අන්වායාම හැටියට. ඊළඟට අපි තරංග චලිතය පැහැදිලි කිරීමේදී තරංග ආකෘතියක් කියලා එකක් අපි ගොඩනගනවා. එතකොට මේකේ ගත්තම තරංග චලිතයක් ගත්තාම මේ ආකාරයට අපිට ගත්තම තරංග වලින් බොහෝ තරංග වර්ග අපට පේන්නේ. ඒ නිසා තරංග ආකෘතියක් තරංගයේ නිරූපණය කරන්න රූප සටහනක් ගොඩනගනකොට අපට දෘශ්‍ය වන තරංගයි අපිට යොදා ගන්න වෙන්නේ. දෘශ්‍ය වන තරංග කියන්නේ ජල තරංග තියෙනවා, ඇදි තන්තුවක ඇතිවන තරංග තියෙනවා. මේවා දෘශ්‍ය වෙනවා. මේ අර්ථයෙන් අපිට පුළුවන් තරංගයේ නිරූපණය කරන්න රූප සටහනක් යොදා ගන්න. ඒ කියන්නේ තරංග ආකෘතියක් කියන එක. දැන් අපි ගත්තම ජල තරංග ගන්න. ජල තරංග ගත්තම ඔයගොල්ලන්ට පේනවා මේ ආකාරයට මෙතන කැළඹීමක් ඇති කළාම ජලය කැළඹුම කේන්ද්‍ර කරගෙන සෑම දිශාවටම ගලා යන්නාසේ දෘශ්‍ය වෙනවා. අපි බලමු මේ දෘශ්‍ය වන තත්ත්වයද කියන්නේ එතන වෙන්නේ. මෙතන අංශුවක් තිබ්බොත් අපි ගත්තම මෙතන කැළඹීමක් ආවොත් මේක කම්පණය වෙන්න පටන් ගන්නවා. හැබැයි මේක කම්පණය වෙන්නේ මේ දෙපැත්තට. තරංග චලිතයේ මේ පැත්තට, මේ දෙපැත්තට කම්පණය වෙන්නේ. තරංගයත් එක්ක මාධ්‍ය ගමන් කරන්නේ නැහැ. මාධ්‍ය අංශු සරල අනුවර්තී දෝලන චලිතයක යෙදෙනවා. ඊළඟට ගත්තම මේ ආකාරයට ගත්තම කම්පණය ගත්තම තරංග චලිතයේ දිශාවට ලම්බක දිශාවටයි සිදු වෙන්නේ. එතකොට මේ තරංග චලිතයේදී සමස්ත මාධ්‍ය චලිතයක් සිදු වෙන්නේ නැහැ. ඊළඟට ගත්තම අපි හැඩය වෙනස් වෙන්නේ කොහොමද කියලා බලමු. අපි මේ වගේ අංශු ටිකක් තිබ්බොත් මේ ආකාරයට මෙතන කැළඹීමක් කම්පනයක් ඇති කළාම පළමුවෙන්ම මේකට ශක්තිය ලැබෙනවා. එයා චලිතය ආරම්භ කරනවා. අපි හිතමු ආවර්ත කාලයේ 4න් එකකදී මෙයාට ශක්තිය ලැබුණා කියලා. එතකොට මෙයා මෙතෙන්ට යනවා. ඊළඟට මෙයාට ශක්තිය ලැබෙනකොට වෙන්නේ මෙයා මෙතෙන්ට යනවා. ආපහු මෙයා මෙතෙන්ට එනවා. මෙයාට ශක්තිය ලැබෙනකොට වෙන්නේ මෙයා මෙතෙන්ට යනවා. මෙයා මෙතෙන්ට එනවා. මෙයා මෙතෙන්ට එනවා. ඊළඟ මෙයාට ශක්තිය ලැබෙනකොට මෙයා දෝලනයකින් 4න් එකක් සිදු කරනවා. මෙයා දෝලනයකින් භාගයක් සිදු කරනවා. මෙයා දෝලනයකින් 4න් 3ක් සිදු කරනවා. මෙයා ආපහු ආරම්භක ලක්ෂයට ඇවිල්ලා දෝලනය වෙනවා. එතකොට මේකේ කම්පන කලාව මේ දෙන්න අතර කලාව 5 බෙදීම දෙකකින් වෙනස්. මේ දෙන්න අතර කම්පන කලාව 5 වලින් වෙනස්. මේ දෙන්නයි කලාව 4න් 3යි 5 වලින් වෙනස්. මේ දෙන්නයි කලාව 2යි 5 වලින් වෙනස්. දැන් මෙන්න මේ අංශුන්ගේ පිහිටීම දක්වන ශනික ඡායාරූප සටහනක් ඇන්දොත් ඒ ශනික ඡායාරූප සටහනට මේ වගේ අපි කියනවා තරංග ආකෘතියක් කියලා. ශනික ඡායාරූප සටහනට තරංග ආකෘතියක් කියනවා. මාධ්‍ය චලිත වෙන්නේ නැතුව මේ ආකෘතිය ඉදිරියට චලිත වීමෙන් ප්‍රතිඵලයට අපි කියනවා තරංග චලිතයක් කියලා.
ඒ මාධ්‍ය චලිත වෙන්නේ නැත්තේ පිටිතරම ඉදිරියෙන් තියෙන අංශුව පිටුපසින් ඇති අංශුවේ කම්පන කලාවේ දෝලණය වෙනවා. මේකේ කලාවේ දෝලණය වෙනවා. මෙයාගේ කලාව ගත්තම මෙයාගේ කලාවේ දෝලණය වෙනවා. මෙයාගේ කලාවේ දෝලණය වෙනවා. නිතරම ඉදිරියෙන් තියෙන අංශුව ඊට පිටුපසින් තියෙන අංශුවේ කම්පන කලාවේ දෝලණය වීම මගින් කරන්නේ තරංග හැඩේ ඉදිරියට සම්ප්‍රේෂණය කරනවා. එතකොට මේ ආකාරයට ගත්තාම මෙතන අතර 2.5 කලා වෙනසක් තියෙනකොට මීට සමාන දුරකින් ඊළඟට ආපහු ගත්තම මීට සමාන දුරකින් වූ අංශුවකට මෙතන ශක්තිය ලැබෙනකොට මෙයා දෝලනයක් සම්පූර්ණ කළා මෙතෙන්ට එනවා. මෙයා ගත්තම දෝලන දෙකක් සම්පූර්ණ කළා මෙතෙන්ට දෙනවා. ඒ කියන්නේ කලා වෙනස 2.5 හෝ එහි පූර්ණ ගුණාකාරයක් වන පරිදි සියලුම ලක්ෂ යම් මොහොතක එකම කලාවේ දෝලනය වන්නාසේ දෘශ්‍ය වෙනවා. එකම කලාවේ දෝලනය වන්නාසේ දෘශ්‍ය වෙනවා. එතකොට මේ ආකාරයට තරංගයේ ගමන් කරන දිශාවේ අංශුන්ගේ පිහිටීම දක්වන ෂණික ඡායාරූප සටහනකට අපි කියනවා තරංග ආකෘතියක් කියලා. මාධ්‍ය චලිත නොවේ මෙන්න මේ ඉදිරියට මේ හැඩේ සම්ප්‍රේෂණය කිරීමේ ප්‍රතිඵලයට අපි කියනවා තරංග චලිතයක් කියලා. If one end of a fixed string is shaken up and down, transverse waves travel along it. They are called transverse because each particle on the string vibrates in a direction at 90 degrees to the way the wave is moving. Let's remove the wall and focus on the wave motion. Watch particles A, B, C and D as the wave passes. Each particle moves in a simple harmonic motion and has the same amplitude and frequency, but the phase of the oscillation varies with position. Two particles half a wavelength apart, like A and B or C and D, oscillate with a 180 degrees phase difference. ඊළඟට අපි මේ විදිහට ගත්තාම එකම කලාවේ පිහිටි යාපද ලක්ෂ දෙකක් අතර කෙටිම දුර මේ දුර ලැම්ඩා වෙනවා. මේ දුර ලැම්ඩා වෙනවා. එකම කලාවේ පිහිටි යාපද ලක්ෂ දෙකක් අතර අපි ගත්තම කෙටිම දුර අපි කියනවා ලැම්ඩා කියලා. එකම කලාවේ කියන්නේ කලාව වෙනස 360ක් කියන්නේ. එතකොට මේකේ ගත්තාම මේවා කලාව වෙනස 360 වුණාට යම් මොහොතක බලනකොට කෙනෙකුට පේන්නේ ඔක්කොම එකම කලාවේ කියන එක. මේ ආකාරයට කලාව වෙනස 2.5 කලාව වෙනස 2.5 වෙන පරිදි දෝලනය වන ලක්ෂ අපි කියනවා 2.5 එකම කලාවේ දෝලනය වෙනවා කියන එක. ඊළඟට එකම කලාවේ පිහිටි යාපද ලක්ෂ දෙකක් අතර කෙටිම දුර තරංග චලිතයක් කියලා අපි කියනවා. ඊළඟට තරංග ප්‍රවේගය කියන එක. තරංග ප්‍රවේගය කියන්නේ තත්පරයකදී තරංග ගමන් කරන දුර කියන එක. තත්පරයකදී තරංග ආකෘතිය ගමන් කරන දුර කියත හැකි. තත්පරයකදී ශක්තිය සම්ප්‍රේෂණය කරන දුර කියත හැකි. ඒ අනුව තරංග ප්‍රවේගය කියන්නේ තරංග ආවර්ත කාලය කියන එක. තරංගය ගත්තම තරංග ආයාමයක සමාන දුරක් චලිත වුණාම අපි කියනවා එක චක්‍රයක් ඇති කළයි කියලා. ඒ අනුව තරංගයක තරංග ආයාමයක සමාන දුරක් චලිත වීමට ගතවන කාලය තරංග ආවර්ත කාලය වෙනවා. ඊළඟට තරංග සංඛ්‍යාතය. තරංගයේ තරංග ආයාමයක සමාන දුරක් චලිත වුණාම අපි කියනවා එක චක්‍රයක් ඇති කළයි කියලා. එක් චක්‍රයක් ඇති කළාම තත්පරයකට ඇති කරන චක්‍ර ගණන්ට මේ වගේම කීයක් ඇති කරනවද කියලා. තත්පරයකට ඇති කරන චක්‍ර ගණන්ට අපි කියනවා තරංග සංඛ්‍යාතය කියලා. එතකොට x සමාන වෙනවා 1ට t වලට. මේකදී t කාලයකදී තරංගයේ ගමන් කරන දුර ලැම්ඩා. තත්පරයකට තරංගයේ ගමන් කරන දුර ලැම්ඩා බෙදීම t. x සමානයි එතකොට v සමානයි ලැම්ඩා බෙදීම t කියන එක. එකකට t කියන්නේ x නේ. v සමානයි f ලැම්ඩා කියන එක. මේ සමීකරණය ඕනෑම තරංග වර්ගයකට
ඕනෑම තත්ත්වයක් යටතේදී ඒකි පොදු සමීකරණයක් කියන එකය. ඊළඟට අපි ගත්තම තීරියක් තරංග චරිතය. තීරියක් තරංග චරිතයක් කියන්නේ තරංගයේ ගමන් කරනවා නම් මේ පැත්තට තරංග චරිතය. මෙන්න මේ දෙපැත්තටයි අංශු කම්පණය වෙන්නේ. තරංග ගමන් කරන දිශාවට ලම්බකව කම්පණය ඇති කරන තරංග. මේවා ගත්තම මධ්‍ය පීඨීමට වඩා ඉහළට උපරිම විස්ථාපනයක් ඇති කළ මෙන්න මේ ලක්ෂ වලට අපි කියනවා ශීර්ෂ කියලා. මේවා ශීර්ෂ. ඊළඟට මධ්‍ය පීඨීමට වඩා පහළට උපරිම විස්ථාපනයක් ඇති කළ මේ වගේ ලක්ෂ වලට කියනවා නිම්න කියලා. ශීර්ෂ හා නිම්න ඇති කරනවා. එතකොට සෑම අංශුවක්ම ගත්තම එකම සංඛ්‍යාතයෙන් දෝලණය වෙන්නේ. සෑම අංශුවක්ම එකම ආවර්ත කාලය තියෙන්නේ. ඒ වගේම තරංගය ගත්තම වෙනස් වෙන්නේ කම්පන කලාව කියන එක. ඒ අනුව ගත්තම අනුයාත ශීර්ෂ දෙකක් අතර කම්පන කලාව වෙනස අංශක 180ක් නැත්නම් 5 වෙනවා. අනුයාත ශීර්ෂ දෙකක් අතර හෝ අනුයාත නිම්න දෙකක් අතර කම්පන කලාව 2.5 හෝ ගත්තම අංශක 360ක් වෙනවා. ඊළඟට අපි ගත්තම අපි බලමු තන්තුවක් කම්පණය කළා කොහොමද තීරියක් තරංග චරිතයක් ඇති වෙන්නේ කියන එක. මේ ආකාරයට තන්තුවකට අපි හිතමු සම්බන්ධිතයි අදි තන්තුවක්. මේක t සමානයි බිඳුව කියලා ගන්න. t සමානයි t බෙදීම 4 වෙනකොට ආවර්ත කාලයේ 4 එකදී මේ අංශු වෙනවා මෙතෙන්ට. මෙයාට මේ කම්පණය වෙනවත් එක්කම ශක්තිය ලැබෙනවා. මෙයාට ශක්තිය ලැබෙන්නේ ඊට වඩා අඩු කාලයකදී. ඊට පස්සේ ඒ නිසා වෙන්නේ එයා දෝලණය වෙන්නේ මේක නම් මධ්‍ය පීඨීමට වඩා මීට වඩා අඩු ප්‍රමාණයක්. ඊට ඉදිරියෙන් තියෙන අංශුව මේ විදිහට. මේ අංශුවට ශක්තිය ලැබුණා විතරයි. එතකොට එයා ශක්තිය එතරම් දෝලණය වීම ආරම්භ කළා මෙහෙම තියෙනවා. එතකොට මේ ආකාරයට t සමානයි t බෙදීම දෙකේදී වෙන්නේ මේ අංශු ගත්තම මේ විදිහට. මේක දෝලණයෙන් 4න් එකක් දෝලණයකින් භාගයක්. මේ අංශුවේ මෙතන. මේ අංශුවේ ශක්තිය මෙතෙන්ට සම්ප්‍රේෂණය වෙනවා. ඒ අනුව ගත්තම මේ වගේ තරංග කොටසක් ලැබෙන්නේ. t සමානයි 3යි t බෙදීම 4දී මේ අංශුව මේ විදිහට එනවා. මේ ආයතනයට පහළට ගියා ඉහළට ආවා ආයි මෙතෙන්ට ආවා. මේ අංශුව එතකොට මෙතෙන්ට එනවා. මේ අංශුව ගත්තා මෙතෙන්ට එනවා. මේ අංශුව ගත්තා මෙතෙන්ට එනවා. මෙතන තියෙන අංශුවක් තියෙනවා ශක්තිය ලැබෙන. ඒ අනුව ගත්තම මේ වගේ තරංග කොටසක් ඇති වෙනවා. t සමානයි t වෙනකොට දැත්ත එක කම්පනයක් සිදු කරනවා. මෙතෙන්ට ගිහිල්ලා මෙතෙන්ට ඇවිල්ලා මෙතෙන් ආපහු මෙතෙන්ට. මේ අංශුව ගත්තාම මෙතෙන්ට එනවා. මේ අංශුව ගත්තා මෙතෙන්ට එනවා. මේ අංශුව ගත්තාම මෙතෙන්ට එනවා. මෙතන අංශුවකට ශක්තිය ලැබෙනවා. ඉතින් මේ අංශුව ගත්තාම මේ විදිහේ එතකොට දැත්ත එක් කම්පනයක් සම්පූර්ණ කරනකොට තන්තුව තුල ඇතිවන තරංගය ගත්තම එක චක්‍රයක් ඇති කරනවා. ඒ කියන්නේ දැත්තේ කම්පන සංඛ්‍යාතය තරංග සංඛ්‍යාතය වෙනවා. දැත්තේ කම්පන විස්තරය තරංග විස්තරය වෙනවා. ඊළඟ දැත්තේ කම්පන කලාව තරංගේ කම්පන කලාව වෙනවා. නමුත් තරංග ආයාමය සහ ප්‍රවේගය කියන එක මාධ්‍ය ලාක්ෂණික වෙනවා. මාධ්‍ය ලාක්ෂණික සංඛ්‍යාතයයි ආවර්ත කාලයයි කියන දෙක අපි ගත්තම
තරංග ඇති කරන කම්පන ප්‍රභවයේ ගුණ වෙනවා. ඊළඟට අපි බලමු තරංග චලිතයේ දුවන අපි දකුණට ගමන් කරන තරංගයක් ගත්තම මේ විදිහට t සමානයි බිඳුව එනකොට මේ විදිහට පිළිතුවක් කියලා. දැන් මේ කියන්නේ දකුණ. අපිට ගියොත් අනිත් පැත්තට ගන්න. t සමානයි t බෙදීම 4 වෙනකොට වෙන්නේ මේ අන්තිම මෙතෙන්ට එනවා. මේ හැඩය මෙතෙන්ට යනවා. මේ හැඩය මෙතෙන්ට යනවා. තරංගායාමේ 4න් එකට දුරක් ගමන් කරන්න ඕන. මෙතෙන්ට ගියාම මේ වගේ තරංග හැඩයක් මේ පරතරය තුල තියෙනවා. t සමානයි t බෙදීම 2 වෙනකොට මේ අන්තිම ආපහු මෙතෙන්ට එනවා. මේ හැඩය මෙතෙන්ට යනවා. මේ හැඩය මෙතෙන්ට යනවා. මේ හැඩය මෙතෙන්ට යනවා. ඒ විදිහට ගත්තත් මේ වගේ තරංග චලිතයක් එන්නේ. ඊළඟට අපි ගත්තාම t සමානයි 3යි t බෙදීම 4කදී මේ අන්තිම එනවා මෙතෙන්ට. එතනින් පටන්ගෙන ඉදිරියට තියෙන තරංග හැඩය යනවා. t සමානයි t වෙනකොට වෙන්නේ මේක ආපහු මෙතෙන්ට එනවා. එතකොට මේ ආකාරයේ තරංග හැඩයක් එනවා. ඒ දකුණට ගමන් කරන තරංගයක වමට ගමන් කරන තරංගයක් ඇන්නොත් මේ විදිහට. මේ ආකාරයට තියෙනවා නම් තරංගය මේකේ ගත්තම t සමානයි බිඳුව වෙනකොට t සමානයි t බෙදීම 4 වෙනකොට මේක එනවා මෙතෙන්ට. මේ අන්තිම ගත්තාම මෙතෙන්ට එනවා. මේ අන්තිම මෙතෙන්ට එනවා. විදිහට එන්නේ. මෙයා මෙතෙන්ට එනවා. මෙයා මෙතෙන්ට එනවා. ඊළඟ මේ අන්තිම මෙතෙන්ට යනවා. ඊළඟ මේ විදිහට යනවා. දැන් මේ විදිහට ගත්තාම මේ වගේ තරංග ආකෘතියක් එන්නේ. t සමානයි t බෙදීම 4 කියන්නේ. t සමානයි t බෙදීම 2 වෙනකොට මේ අන්තිම යනවා මෙතෙන්ට. මේ අන්තිම මෙතෙන්ට එනවා. එතකොට මෙන්න මේ ආකාරයට. ඊළඟ මෙයා මෙතෙන්ට t සමානයි t බෙදීම 2 3යි t බෙදීම 4දී මේ අන්තිම මෙතෙන්ට එනවා. මෙතනින් පටන් ගන්න තරංගය යන්නේ. t සමානයි t බෙදීම t වෙනකොට වෙන්නේ හැම අන්තිමක්ම එක දෝලනයක් සම්පූර්ණ කළා ආපසු මුල් පිටීමට හැඩේ ඉදිරියට යනවා කියන එකෙන් ගත හැකි. එහෙම නැත්නම් අපිට දැන් මේ හැඩය මෙතෙන් දෙනවා, මේ හැඩය මෙතෙන් දෙනවා, මේ හැඩය මෙතෙන් දෙනවා. ඒ විදිහට අරගෙන ගන්නත් පුළුවන්. අංශු කම්පණයෙන් ගන්නත් පුළුවන්. මේ පැත්තට ගමන් කරන්නේ වමට ගමන් කරන තරංගයක. ඊළඟට අපි ගත්තම කම්පන ප්‍රවේගය කියන එක. කම්පන ප්‍රවේගය ගත්තම සෑම විටම පවතින්නේ ඉදිරියෙන් තියෙන අංශුවක් ඊට පිටුපසින් අංශුවේ කම්පන කලාවේ දෝලනය වන පරිදි කම්පන ප්‍රවේගය පවත්වා ගන්න. දැන් මේ ආකාරයට ගත්තාම මේක යන තරංගයක් නම් මේ අංශුව ගත්තාම මෙතෙන්ට එනවා. මේ අංශුව මෙතෙන්ට එනවා. මේ අංශුව මෙතෙන්ට එනවා. මෙතනින් ගත්තම ශීර්ෂ හා නිම්නවල අංශු ශනික නිසලතාවයේ තියෙනවා. මේ අංශුව ගත්තාම මෙතෙන්ට. මේක මෙතෙන්ට. මේක වැඩිම වේගය. මේක ඊට වඩා අඩු. මේක ඊට අඩු. මේක නිශ්චල. මේක මේ ආකාරයට ගත්තම මේක වැඩිම වේගය ඊළඟට මේ ආකාරය. මේ කම්පන ප්‍රවේගය කියන එක. ඊළඟට කම්පන ත්වරණය ගත්තම මේක ප්‍රවේගය. ත්වරණය ගත්තම විස්ථාපනයේ දාන ත්වරණයේ ඕනම අංශුවක් සරල අණුවක් දෝලන චලිතයකයේ දෙන්නේ මේ විදිහට. මේ අංශු ඔක්කොගෙම ත්වරණය පහළට ස්ථාපනය කරන සියම් තරංගයක් තියෙනවා නම් මේ තරංගය ගත්තම මේකේ E අංශුව ඊළඟට ගත්තම B අංශුව C අංශුව D අංශුව E අංශුව ගත්තා. මේ අංශුන් වල කාලය අනුව කම්පන ප්‍රවේගය මෙයා මෙහි තියෙන්නේ මේ විදිහට. මෙයා කම්පන කලාව එන්නේ මෙයා මෙහි පැවිල විස්ථාපන මේ කාලය අනුව. මේ අතර තියෙන්නේ දුරාණු ප්‍රස්ථාරය. දුරාණු තරංගයේ ඔස්සේ කියන එක. මේක එකාංශුවක කාලය අනුව විස්ථාපන ප්‍රස්ථාරය. ඒ අංශුව පහළට ගියලා මේ විදිහට ආපහු පිටට.
ඊළඟට B අංශුව මේ අංශුව B අංශුව ගත්තාම මෙතනින් පටන් ගන්න. එතකොට වෙන්නේ මේ ආකාරයට ගත්තාම මේ විදිහ එකක්. මෙහා මෙතනින් ඇවිල්ලා මෙතෙන්ට එනවා. මෙහා මෙතෙන්ට ඇවිල්ලා මෙහෙම ඇවිල්ලා ආපහු මෙහෙම ගිහිල්ලා මෙහෙම වෙනවා. ඊළඟ C අංශුව ගත්තාම මෙහා ගත්තාම මේ වගේ එන්නේ. මේ A අංශුව, මේ B අංශුව, මේ C අංශුව. ඊළඟ D අංශුව ගත්තාම මේ ආකාරයට D අංශුව ගත්තාම පහත පිහිටි මේ පිහිටීමේ පටන්ගෙන මේ ආකාරයට දෝලණය වෙනවා. කාලය අනුව ස්ථාපන ප්‍රස්ථාරය. ඒ අංශුවේ ප්‍රස්ථාරයමයි ඒ අංශුවට ආපහු තියෙන්නේ. කාලය අනුව ත්වරණය ගත්තත් ඒ වගේ ස්ථාපනයේ ධන නම් ත්වරණය ඉඩ වෙනවා. ඊළඟ අපි ගත්තම අන්වායාම තරංග චලිතය. තරංග ගමන් කරන දිශාවට සමාන්තරව කම්පන ඇති කරන තරංග. මේ වගේ සරතුලක් අපි එකක්. එහෙම නැත්නම් අපි කම්පණය වෙන කියක් පටියක් වගේ පත්තුවා. මේ කම්පණය වෙනකොට වෙන්නේ මේක මේ පැත්තට ගිහිල්ලා ආපහු මෙතෙන්ට ඇවිල්ලා මෙතෙන්ට එනවා. එතකොට මේකේදී ගත්තාම මේ පීඨීමට ආවම අසල තියෙන වායුස්තර අපි කියනවා මේ වගේ ලම් වෙනවා කියලා. ඊළඟ මේක මේ පීඨීමට ආවම මුලින් තිබුණු තත්ත්වයටපත් වෙනවා. මේ පීඨීමට ආවම මෙතන තියෙන වායුස්තරය දුරස් වෙනවා. මේ විදිහට. ඊළඟට ආපහු මේ ආකාරයට දැක්කේ කම්පණයට අනුරූපව අසල තියෙන වායුස්තරය සම්පීඩන සහ විරලන වලට ලක් වෙනවා. මේ සම්පීඩන හා විරලන ගත්තම නිතරම ඉදිරියට සම්ප්‍රේෂණය වීමේ ප්‍රතිඵලයට තමයි අපි අන්වායාම තරංග චලිතයක් කියන්නේ. මේක අපිට පුළුවන් මේ විදිහේ අංශු කම්පණය වෙන්නේ මේ පැත්තට. ඊළඟට තරංග චලිතය සිදු කරන්නේ මේ පැත්තට. ඒ කියන්නේ තරංග චලිතය සිදු කරන දිශාවට සමාන්තර දිශාවට කම්පණය ඇති කරන තරංග අන්වායාම තරංග චලිතයක් කියනවා. මේවා අපිට ඕනනම් පුළුවන් මේ විදිහට. මේ ආකාරයට වායුස්තර වලින් දක්වන්න පුළුවන්. ඊළඟ මෙතනදී ගත්තම සම්පීඩනය ගත්තම සම්පීඩනයේ දෙපැත්තේ තියෙන අංශු සම්පීඩනයට එකතු වන පරිදි තමයි ස්ථාපනය වෙන්නේ. දැන් මේ සම්පීඩන විරලන අංශු මධ්‍ය පීඨීමේ තියෙන්නේ ඒ කියන්නේ ඒවට සරලවත්ති දෝලන චලිතයේ උපරිම කම්පන වේගයක් තියෙනවා. ඊළඟට සම්පීඩනයේ තරංග චලිතයේ මේ පැත්තට නම් විරුද්ධ දිශාවේ තියෙන අංශු සම්පීඩනයට එකතු වෙලා මේ පැත්තට ස්ථාපනය කරන ධන ස්ථාපනය. මේ පැත්තේ තරංගය ගමන් කරන දිශාවේ තියෙන අංශුව මේකට ලාම් වෙනවා. ඒ කියන්නේ මේකේ දින ස්ථාපනය. ඊළඟ මෙයාගේ පැත්තේ ඊළඟ විරලණය ගත්තම විරලණයේ දෙපැත්තේ තියෙන අංශු නිතරම තරංග ගමන් කරන දිශාවෙන් ගත්තාම මේ ආකාරයට විරලණයේ අංශුව තියෙන්නේ මධ්‍ය පීඨීමේ මේ පැත්තේ අංශුව ධන ස්ථාපනය සිදු කරලා තියෙනවා. මේ අංශුව ඍණ ස්ථාපනයක් සිදු කරලා තියෙනවා. එතකොට දැන් මේ අංශු දෙක ගත්තම ඒ කියන්නේ සම්පීඩනයේ සහ විරලණයේ තියෙන අංශු දෙක මේ ආකාරයට ගත්තම අතර මැද අංශුව ගත්තා මැද ලක්ෂයක් ගත්තා මේ ලක්ෂය උපරිම විස්තරයක් මේ පැත්තට ඇති කරලා මේ ක්ෂණික නිසලතාවකින් මේක v සමානයි v2යි දෙන්නේ. මේවයි කම්පන වේග ගත්තා මේ විදිහට තියෙන්නේ. සම්පීඩන හා විරලන අංශු වල උපරිම කම්පන වේගයක් තියෙනවා. මේ පැත්තේ අංශු වලට තියෙන්නේ ඊට වඩා අඩු වේගයක්. මේ පැත්තේ ගත්තම විරලණයක් ගත්තාම විරලණයේ තරංග චලිතයට විරුද්ධ දිශාවට කම්පන ප්‍රවේගය තියෙනවා. මේ අංශුව ගත්තාම මේ පැත්තට මේ අංශුව ගත්තාම මේ පැත්තට. නිතරම ගත්තම ඕනෑම අංශුව කම්පන ප්‍රවේගයේ පවත්වා ගන්නේ
ඊට පිටුපසින් ඇති අංශුවේ කම්පන කලාවේ දෝලණය වෙනවා. දැන් මේ අංශුව මේක කලාවේ දෝලණය වෙනවා මෙතෙන්ට යන්න ඕන. මෙතෙන්ට යන්න මෙයාට මෙච්චර ප්‍රවේගයක් තියෙනවා. මේ අංශුව මේ කලාවේ දෝලණය වෙනවා ධන ස්ථාපනය මේ විදිහට තියෙනවා. එතකොට මේ ආකාරයේ ස්ථාපනය ප්‍රවේගයක් තියෙනවා. දැන් මේ අංශුව ශනික නිසලතාවය. මේ අංශුව ගත්තාම මෙයාගේ කලාවේ දෝලණය වෙනවා. එතකොට මධ්‍ය පීඨීමට එනවා. මධ්‍ය පීඨීමට එන මේ පැත්තටයි කම්පන ප්‍රවේගය තියා ගන්නවා. මේ අංශුව ගත්තාම මේ කලාවේ. මෙයා මෙතෙන්ට එනවා. මෙතෙන්ට එනනම් කම්පන ප්‍රවේගය මේ ආකාරයට තියා ගන්න. මේ විදිහට ගත්තම මේ විදිහට කම්පණය වෙමින් අන්වායාම තරංග චලිතයක් පවත්වා ගන්නවා කියන එක තේන්නේ මේ ආකාරයේ අංශු වල කම්පණය මෙතන ක්ෂණික නිසරතාවේ අනියත් සම්පීඩනය සහ විරලණය අංශු අතර කම්පන ප්‍රවේගය ගත්තා මේ විදිහට තියෙනවා. එතකොට දැන් මේ ආකාරයට දැන් මේකේ අපි ගත්තම දුරානුව විස්ථාපන ප්‍රස්ථාරය මේ අංශුව මධ්‍ය පීඨීමේ තියෙන්නේ. මේ අංශුව මේ පැත්තට තරංග චලිත දිශාවට විරුද්ධ පැත්තට දෝලණය වෙලා තියෙනවා. මේ වගේ එකක් එන්නේ. එතන මේක සම්පීඩනය, මේක විරලණය, මේක සම්පීඩනය. සම්පීඩනයේ දෙපැත්තේ අංශු මේ පැත්තේ තරංග චලිතයේ දිශාවේ තියෙන අංශුව ඊට විරුද්ධ පැත්තට විස්ථාපනය වෙලා තියෙනවා. විරලණයක දෙපැත්තේ අංශු තරංග චලිතයේ දිශාවේ තියෙන අංශුව තරංග චලිතයේ ගත්තම මේ අංශු මෙහෙට. එතකොට ධන විස්ථාපනය. මේ පැත්තේ අංශුව ඊට විරුද්ධ පැත්තට. එතකොට මේකේ ඍණ විස්ථාපනය මේ ආකාරයට. මේක ගත්තා මේ ආකාරයට මේ විදිහ මේ සම්පීඩනයේ මේ පැත්තේ අංශුව ඍණ විස්ථාපනය. මේ පැත්තේ අංශුව ධන විස්ථාපනය. මෙහෙට විස්ථාපනය වෙලා තියෙන මේ අංශුව මේ. ඒ වගේම ගත්තම මේකෙදි වෙන්නේ පීඩනයේ විචලනය වෙනවා. පීඩනයේ විචලනය වෙනවා. සම්පීඩනයක පීඩනය වායුගෝලීය පීඩනයට වඩා වැඩි වෙනවා. විරලණයක පීඩනය වායුගෝලීය පීඩනයට වඩා අඩු වෙනවා. දැන් මේ ආකාරයට දුරානුව පීඩනය කියන එක සම්පීඩනයේ මෙතන නම් සම්පීඩනයේ පීඩනය දැන් මේක වායුගෝලීය පීඩනයේ පීනෝට් නම් වායුගෝලීය පීඩනයට වඩා වැඩි වෙනවා. මේ විදිහට මේකේ තොට සම්පීඩනය ඊළඟට මේක විරලණය මේක ආපහු සම්පීඩනය. ඊළඟට අපි ගත්තාම ඝනත්වයක් වෙනස් වෙනවා. සම්පීඩනයක ඝනත්වය ගත්තාම මෙතන ඕනෝට් වුණාම සාමාන්‍ය නිතල වාතයේ ඝනත්වය එතකොට පීඩන ප්‍රස්ථාරයමයි එන්නේ. සම්පීඩනයක වාතයේ ඝනත්වය සාමාන්‍ය වාතයේ ඝනත්වයට වඩා වැඩි වෙනවා. විරලණයක වාතයේ ඝනත්වය සාමාන්‍ය වාතයේ ඝනත්වයට වඩා අඩු වෙනවා. මේ ආකාරයට කම්පන ප්‍රවේගයක් ගත හැකි. කම්පන ප්‍රවේගයේ කම්පන ත්වරණය ඊළඟට පීඩනය ඊළඟට ගත්තම ඝනත්වය මේ වගේ සියලුම දේ වෙනස් වෙනවා. දැන් මේ අංශ ගත්තම කම්පන ප්‍රවේගයේ උපරිමයක් තියෙන්නේ. මේක යට වෙනවා. එතකොට දැන් මේ අංශයෙන් පටන් ගත්තේ අපි මේ අංශයෙන් පටන්ගෙන කම්පන ප්‍රවේගය ගත්තම ඒක තියෙන්නේ දුරානුව කම්පන ප්‍රවේගය කියන එක. මෙතෙන්ට තමයි වැඩිම වේගය තියෙන්නේ. එතකොට මේ ආකාරයට කම්පන ප්‍රවේගය ත්වරණය ගත්තම අපි මේ ස්ථාපන ප්‍රස්ථාරය යනවා මේක අනිත් පැත්ත ගේන්නේ ස්ථාපනයේ ඍණ ත්වරණය ධන. ස්ථාපනයේ ධන ත්වරණයේ ඍණ. ඒ විදිහට මේ ස්ථාපන කාල ප්‍රස්ථාරය අනිත් පැත්ත ගෙවුවම ත්වරණ කාල ප්‍රස්ථාරය එනවා. ඊළඟට තියෙනවා තරංගවල ගුණාර්ථය කරන්නේ. තරංගවල ගුණ ගත්තම පළවෙනි එක ගන්නෙ පරාවර්තනය. තරංග චලිතයට බාධාවක් වුණාම එය ආපසු හැරිලා මුල් දිශාවට මුල් මාධ්‍යයටම ගමන් කිරීම තරංග පරාවර්තනය කියලා කියනවා.
තරංග පරාවර්තනයේදී තරංග චලිතයට බාධකයක් හමු වුණාම ආපසු මුල් මාධ්‍යයටම ගමන් කිරීම පරාවර්තනයේ ලෙස හඳුන්වනවා. තරංග පරාවර්තනයේදී ගමන් දිශාව වෙනස් වෙනවා. ඒ වෙනස් වෙන්නේ නැහැ. තරංග වේගය වෙනස් වෙන්නේ නැහැ. තරංග ප්‍රවේගය වෙනස් වෙනවා. වේගය වෙනස් වෙන්නේ ප්‍රවේගය වෙනස් වෙනවා. ඒ ගමන් දිශාව වෙනස් වෙනෝනේ. ඊළඟට තරංග ආයාමය වෙනස් වෙන්නේ නැහැ. තරංග සංඛ්‍යාතය වෙනස් වෙන්නේ නැහැ. තරංග විස්තරය අඩු වෙන්න පුළුවන්. මොකද පරාවර්තනයේදී යම් ශක්ති ප්‍රමාණයක් පරාවර්තන පෘෂ්ඨය අවශෝෂණය කරන නිසා ඊළඟට තරංගයේ කම්පන කලාව වෙනස් වෙන්න පුළුවන්. ඒ නිසා තරංග පරාවර්තනයේදී අපි එකක් ගන්නවා අපවර්තනයක් සහිත දුඩ පරාවර්තනය කියන එක. දුඩ පරාවර්තනය මේ ආකාරයට ගත්තම මේ වගේ තන්තුවක අපි ගත්තම තරංගයක් ඇති කරොත් මේ වගේ කම්පන කුඩුවක් ඇති කරනවා. මොකද තරංගයක් ඇති කළාම ඒ පරාවර්තිත තරංග පතන තරංගات එක්ක එකතු වෙලා ස්ථාවර තරංගයක් හටගන්නවා. ඒ නිසා මේක නිරීක්ෂණය කරන්න බෑ. මේ වගේ දුර සීමාවකට සම්බන්ධ කළා වෙන්නේ මේකේ ආපහු වැරිලා කලාව වෙනස් වෙලා මෙතනින් කලාව 180 වෙනස් වෙලා තියෙනවා. මේ දෙපැත්ත කොහොමත් ඇරෙනවා. ඊළඟට ගත්තම උඩයට මාරු වෙනවා. එතකොට මේ දෙපැත්තත් මාරු වෙනවා. එතකොට අපි කියන්නේ අපවර්තනය සහිත දුඩ පරාවර්තනය කියන්නේ. එතකොට ශීර්ෂයක් නිම්නයක් හැටියට පරාවර්තනය වෙනවා. නිම්නයක් ශීර්ෂයක් හැටියට පරාවර්තනය වෙනවා. එතකොට මේ ආකාරයට අපි ගත්තම අපවර්තනයක් සහිත දුඩ පරාවර්තනය ගන්න පුළුවන්. ඊළඟට අපවර්තනය රහිත මෘදු පරාවර්තනය. අපවර්තනය රහිත මෘදු පරාවර්තනය. චලනයේ විය හැකි මෘදු සීමාවකින් තරංගයක් පරාවර්තනය වීමේදී කම්පන කලාව වෙනස් නොවී පරාවර්තනයට කියනවා අපවර්තනයක් රහිත මෘදු පරාවර්තනය කියලා. මේ ආකාරයට අපි ගත්තම මේ වගේ සැහැල්ලු මුද්දක් අරගෙන මුද්ද දාන්න තුල යවලා මෙහෙන් තීරියක් ස්පන්දයක් ඇති කරනවා. මේක පරාවර්තනය වෙනකොට මේ දෙපැත්ත මාරු වීම විතරයි වෙන්නේ. මේ ආකාරයට. එතකොට ශීර්ෂයක් හැටියට පරාවර්තනය වෙනවා. නිම්නයක් හැටියටම පරාවර්තනය වෙනවා. දෙපැත්ත මාරු වෙනවා. දෙපැත්ත මාරු වෙනවා. අපිට පුළුවන් පරීක්ෂණාගාරයේදී තරංග චලිතය බලන්න උපකරණ දෙකක් තියෙනවා. එකක් තමයි ස්ප්‍රින්කිය, අනිත් එක කියන්නේ ඩිටෙන්කේ කියන්නේ. දැන් මේ වගේ ස්ප්‍රින්කියක් ගන්නම මීටර කීපයක් දිග සෑහෙන උත්සාහිත දුන්නක් තියෙන්නේ. මේක අපි තීරියක් හැටියට කල්පනා කළාම මේකෙදී තීරියක් තරංග චලිතයක් මේ ආකාරයට ඇති වෙනවා. අපි ගත්තා මේකේ අපි හිතමු මේ ආකාරයෙන් තරංගය වැටි කරනවා කියලා. මේ දෙපැත්තට කම්පණය කළාම තීරියක් තරංග චලිතයක් බලන්න පුළුවන්. මේ දෙපැත්තට කම්පණය කළාම අන්වයාම තරංග චලිතයක් බලන්න පුළුවන්. මේ ආකාරයෙන් මේ ආකාරයේ අන්වයාම තරංග චලිතයක් බලන්න පුළුවන්. ඊළඟට මේ සිංකිය භාවිතයෙන් අපිට පුළුවන් අපවර්තනයක් සහිත දුඩ පරාවර්තනය කරන්න. ඒ සඳහා කරන්නේ ලින්කිය එක්කලවර දුඩ සීමාවකට සම්බන්ධ කරලා මේ විදිහට තීරියක් ස්පන්දයක් ඇති කරගන්න. මේක වෙන්නේ ආපහු පරාවර්තනය වෙනවා මේ ආකාරයට. ඊළඟට අපි ගත්තම මුදු සීමාවකට සම්බන්ධ කිරීමේදී මේක අපි කරන්නේ සෑහළු තන්තුවකට සම්බන්ධ කරනවා මේ විදිහට. මෙන්න මෙතනින් පරාවර්තනය වෙනවා. මෙතනින් පරාවර්තනය පන්දයක් ඇති කළාම මේ ආකාරයට මේක මෙහෙට යනවා. මෙන්න මෙතනින් පරාවර්තනය වෙනවා.
එතනින් පරාවර්තනය වීමේදී මේක ආපහු වෙලා කියන්නේ කම්පන කලාව විනාශ වෙන්නේ මේ ආකාරයට මේ තන්තු තුලක් යන තරංගය කොටසක් යන ශක්තිය මේක ආපහු වෙලා එනවා කම්පන කලාව වෙනස් නොවේ ඊළඟට පරාවර්තනයේ සිද්ධියක් තමයි දෝංකාරය කියවීම. දෝංකාරය කියන්නේ යම් ශාලාවක කතා කරනකොට අපිට දෝංකාරය එනවා. හැබැයි දෝංකාරය එන්නේ ඒ ශාලාවේ දිගපළල මොනම අතක තියෙන දිග එක්තරා දිගකට වඩා වැඩි වෙන්න ඕනේ. දැන් අපි ගත්තම යම් ශබ්දයක් නිසා කණේ තිබෙන සංවේදනය තත්පර 10න් එකක් පවතිනවා. තත්පර 10න් එකකට වඩා අඩු කාලයේදී තවත් ශබ්දයක් ඇහුනොත් ඒක වෙන්කොට ඇහෙන්නේ කලින් ශබ්දේම පැතිරී යාමක් තමයි අපිට දැනෙන්නේ. දැන් ධ්වනි තරංග වල වේගය 340යි තත්පරයක මීටර වෙනවා. තත්පර 10න් එකකදී තරංග ගමන් කරන දුර 34යි මීටර වෙනවා. දැන් පරාවර්තනය වුණාම තරංගයක් මේ විදිහට ආපහු වෙනකොට ප්‍රභවයට දුර වගේ දෙගුණයක් දුර යනවා. එතකොට මේ ප්‍රභවයේ දුර 17 මීටරට වඩා වැඩි වුණොත් 17 මීටර වුණොත් තත්පර 10 එකකදී ශබ්දේ එනවා 17 මීටරට වඩා වැඩි වුණාම තත්පර 10න් එකක් නෑ ඊට වඩා කාලය වැඩි වෙනවා. කාලය වැඩි වුණාම මොකද වෙන්නේ? මේ දුර ගිහිල්ලා මේ දුර 17 නම් මීට වඩා දුර වැඩි වුණොත් වෙන්නේ මේ වගේ තැනක් දක්වා යන දුර තත්පර 10 මීටරට වඩා වැඩි වෙනවා. ඒ කියන්නේ දෝංකාරය ඇති වෙනවා. දෝංකාරය ඇති වෙන්න නම් තරංග කම්පන ප්‍රභවයයි පරාවර්තන පෘෂ්ඨයයි අතර දුර වැඩි වෙන්න ඕන 17 මීටරට වඩා ආසන්න ලෙස. මේ ආකාරයට පරාවර්තනයේ ප්‍රතිඵලයක් හැටියට දෝංකාරය ගන්න පුළුවන්. ඊළඟට වර්තනය කියන එක තරංග ගත්තම වර්තනය කියන්නේ තරංග ප්‍රවේගයේ වෙනස් වන සීමාවක් කරහා තරංග ගමන් කිරීමේදී ඒ ප්‍රවේගයේ වෙනස් වීම තරංග ආයාමයේ වෙනස් වීම ගමන් දිශාව වෙනස් වීම කියන ක්‍රියාවලියට කියනවා අපි තරංග වර්තනය කියලා. වර්තනයේට මූලික හේතුව වෙන්නේ විවිධ මාධ්‍ය තුල තරංග ප්‍රවේගයේ වෙනස් වීම. විවිධ මාධ්‍ය තුල තරංග ප්‍රවේගයේ වෙනස් වීම කියන එක. දැන් අපි ගත්තොත් මේ වගේ සැහැල්ලු තන්තුවක් අපි ගන්නවා. මේකට ඈඳුවම බර තන්තුවක්. සාමාන්‍ය තරංග වේගයේ ඉන්නේ p සමානයි v සමානයි t බෙදීම m වන වර්ගමූල. t කිව්වේ තන්තුවේ ආතතිය. m කියන්නේ තන්තුවේ 1 මීටර දිගක ස්කන්ධය. මෙන්න මේ m වැඩි ඒවට කියනවා බර තන්තු කියලා. m අඩු ඒවට කියනවා සැහැල්ලු තන්තු කියලා. එකම ආතතියකට ලක් කළාම m වැඩි එකේ v අඩුයි. m අඩු එකේ v වැඩි. මේ තුල v වැඩි මේ තුල v අඩු වෙනවා. දැන් මේ තුල අපි ඇති කරන තීරියක් ස්පන්දයක් මේ විදිහට මේ ආකාරයට මේක බරතන්තුවට ඇතුළු වුණාම වෙන්නේ එකම ආතතියකට ලක් කරලා කියන්නේ මෙතෙන්දි මේක මෙහෙට යනවා. මෙහෙට ගියාම වෙන්නේ කොටසක් පරාවර්තනය. හැබැයි පරාවර්තන කොටසේ කම්පන කලාව වෙනස් වෙනවා. මේ විස්තරය අඩු වෙනකොට ශක්තිය රඳා පවතින තරංගයක විස්තරය වෙනවා. මේකෙදි වෙන්නේ මොකද්ද? තරංග ආයාමය අඩු වෙනවා. ප්‍රවේගය අඩු වෙනවා. තරංග ආයාමය අඩු වෙනවා. සංඛ්‍යාතය වෙනස් වෙන්නේ. මේක ගත්තාම මේ දුරම තියෙනවා. තරංග ආයාමයේ මෙයාගෙම තියෙනවා. දෙකේම විස්තරය අඩු වෙනවා. මොකද ශක්තිය දෙකට බෙදෙනවා. නමුත් මේවායින් ගත්තාම මේ ශක්තිය මාධ්‍ය ගුණ මත රඳා පවතින විස්තරාගේ. දැන් මේක ගත්තාම මේක මේ පැත්තට. තරංගයේ විස්තරය අඩු වෙනවා. තරංගයේ ගත්තම තරංග ආයාමයේ අඩු වෙනවා. තරංග ප්‍රවේගය අඩු වෙන එක නෙවෙයි. තරංග ප්‍රවේගය අඩු වෙනකොට තරංග ආයාමය අඩු වෙනවා. සංඛ්‍යාතය වෙනස් වෙන්නේ. පරාවර්තනය වෙනකොට අපවර්තනය වෙනවා. අපවර්තනය වෙනවා. ඒකේ තරංග ආයාමයේ ඒවා ගමන් දිශාව විතරයි වෙනස් වෙන්නේ. අනිත් කිසිම සාධකයක් වෙනස් වෙන්නේ නැහැ.
තරංග විස්තරයයි තරංග ගත්තම අඩු වෙනවා. නමුත් අනිකුත් සාධක කම්පන කලාව 180 වෙනස් වෙනවා. හැබැයි තරංග ප්‍රවේගයේ තරංග ආයාමයේ මේ දුක කියන එක වෙනස් වෙන්නේ. මේකේ අඩු වෙනවා. අපි බරතාන්තුවක් ගත්තොත් මේ විදිහට මේකේ ඇති කළොත් තීරියක් ස්පන්දයක්. මේකේ තීරියක් ස්පන්දයක් ඇති කළාම තීරියක් ස්පන්දයක් ඇති කළාම වෙන්නේ මේකේදී පරාවර්තනය වෙන කොටසේ කම්පන කලාව වෙනස් වෙන්නේ. බරතාන්තුවක ඉඳලා සැහැල්ලු තන්තුවකට යනකොට කම්පන කලාව වෙනස් නොවි පරාවර්තනය වෙනවා. මේ විදිහට ඊළඟට මේ තුල තරංග ආයාමය වැඩි වෙනවා. විස්තරය කියන එක කියන්න බෑ. මේක ගොඩාක් සැහැල්ලු එකක් නම් අංශු සංඛ්‍යාව අඩුයි එකේ. එතකොට මේකෙන් ලැබුණු ශක්තියේ අංශු වලින් නිරූපණය වෙන්න ඕන. එතකොට අංශු සංඛ්‍යාව වැඩි නිසා මේ අඩු නිසා වෙන්නේ ඒකේ වැඩි විස්තරාගයක් වෙන්නත් පුළුවන් අඩු විස්තරාගයක් වෙන්නත් පුළුවන්. මේක කියනවා අපවර්තනය සහිත දුඩ පරාවර්තනය කියලා. ඊළඟට අපි ගන්නවා තරංග නිරෝධනය. යම් ලක්ෂයක් මත තරංග දෙකක් හෝ කීපයක් එක විට ක්‍රියා කළාම එම තරංග එකතු වෙලා තනි තරංගයක් ඇතිවීමට අපි කියනවා තරංග නිරෝධනය කියලා. තනි තරංගයක් ඇති වෙනවා. තරංග නිරෝධනය පිළිබඳව තරංග අධිස්ථාපන මූලධර්මයෙන් කියනවා. තරංග අධිස්ථාපනයේ මූලධර්මයෙන් කියන්නේ යම් ලක්ෂයක් මත තරංග දෙකක් හෝ කීපයක් එක විට ක්‍රියා කළ විට ඒවා ඇතිවන තනි තරංගයේ නිසා විස්ථාපනය කියන එක තරංග වෙන වෙනම ක්‍රියා කිරීමෙන් ඇතිවන විස්ථාපනයන්ගේ දෛශික ඓක්‍යයට සමානයි කියන්නේ. තරංග දෙකක් අපි එක විට ක්‍රියා කරොත් වෙන්නේ මේ දෙක එකතු වෙනවා. එක විට ක්‍රියා කරන්න ඕන. එතකොට මේකේ තරංග අධිස්ථාපන මූල ධර්මයෙන් කියන්නේ තරංග දෙකක් යම් ලක්ෂයක් මත දෙකක් හෝ කීපයක් එක විට ක්‍රියා කළාම ඒවා නිරෝධනය වෙනවා. නිරෝධන තරංගයේ විස්තරය වෙන්නේ ඒ තරංග දෙකේ විස්තරවල දෛශික ඓක්‍යය කියන්නේ. දැන් මේ වගේ ගත්තම තව තරංගයක් තියෙනවා නම් මේ විදිහට මේකේ විස්තරය A1 නම් මේකේ විස්තරය A2 නම් ඇතිවන තරංගයේ විස්තරය වෙන්නේ A1 අන A2 කියන එක. මේකේ එන්නේ A1 අන A2 කියන එක. ඊළඟට අපි ගත්තම මේ ආකාරයට මේ වගේ තරංගයක් තියෙනවා. මේකේ විස්තරය A1 මේකේ විස්තරය A2 දෛශික ඓක්‍යයේ A1 ඉඳ A2 කියන්නේ මේ වගේ තරංගයක් වෙන්නේ. මේකේ කොට A1 ඉඳ A2 වෙනවා. එතකොට තරංග දෙකේ විස්තර සමාන වුණාම මොකද වෙන්නේ? තරංග දෙකේ විස්තර සමාන වුණාම මේ ආකාරයට මේ තරංගයේ මේ විදිහට විස්තරයේ A1 තව තරංගයක් ඇති වෙනවා මේ ආකාරයට විස්තරයේ A2 මේ දෙක එකතු කළාම ලැබෙන තරංගයේ විස්තරය බිඳුව වෙනවා. තමයි තරංග අධිස්ථාපන මූල ධර්මයෙන් කියන්නේ. ඊළඟට තරංග නිරෝධනයේ ඊළඟට කියනවා නිර්මාණකාරී නිරෝධනය. යම් තරංග දෙකක් එකතු වෙලා ලැබෙන තරංගයේ විස්තරය කියන එක. අපි කියන සංඛ්‍යාත තරංගායාම සහ ලාක්ෂණිකව සමාන තරංග දෙකක් යම් ලක්ෂයක් මත එක විට ක්‍රියා කළාම විස්තරය වැඩි වෙනවා නම් ඒකට අපි කියනවා නිර්මාණකාරී නිරෝධනය කියලා. ඒකට කියනවා නිර්මාණකාරී නිරෝධනය කියන්නේ. දැන් මේක ගත්තම මේ වගේ තරංග දෙකක් ස්පන්ද දෙකක් ඇති කළා. ලින්කියකෝ තන්තුවක අපි දෙපැත්තෙන් ස්පන්ද දෙකක් එක විට ඇති කරනවා. මේ දෙක දෙන් මේ දැන් මේකේ එකක් ඇතුලෙන් එකක් යනවා. දැන් මේ තරංග කොටසත් එක කවුරුවත් එකතු වෙන්නේ නැහැ.
මේ කොටසත් එක්ක කවුරුවත් එකතු වෙන්නේ නැහැ. මේ දෙකේ එකතුව ගත්තාම මේ වගේ යන්නේ. මෙන්න මේ වගේ ස්වරූපයක තරංගයක් එන්නේ එතකොට. ඊළඟට මේ දෙක ගත්තාම එකක් ඇතුලෙන් එකක් යනවා මේ විදිහට. මේ දෙකේ ගත්තාම මෙතන විස්තරය ගත්තාම මේ ආකාරයට එන්නේ. ඊට පස්සේ මේ දෙක වෙන වෙනවා. මේ වෙනකොට ආපහු ගත්තාම මේ ආකාරයට දැන් මේ තරංග කොටසත් එක්ක කවුරුවත් එකතු වෙන්නේ මේ තරංග කොටසත් එක්ක කවුරුවත් එකතු වෙන්නේ මෙන්න මේ ආකාරයේ තරංගයක් ඇති වෙනවා මෙතන. ඊට පස්සේ මේ දෙන්න වෙන වෙලා යනවා. දෙපැත්තට යන එක නෙමෙයි වෙන්නේ. මේක ගත්තම පළවෙනි තරංගේ නම් මේක දෙවෙනි තරංගේ නම් පළවෙනි තරංගේ මේ පැත්තට එනවා දෙවෙනි තරංගේ මේ පැත්තට. මේක මෙහාට අර හමු වෙනකොට විතරක් එකතු වෙනවා. හමු වෙන විතරක් එකතු වෙනවා. අපිට පුළුවන් ලිංගියක් භාවිතයෙන් මේක පිළිගන්න ලිංගියක ගත්තම මේ ආකාරයෙන් මීටර කීපයකට ඇදලා තීරයක් ස්පන්ද දෙකක් දෙපැත්තෙන් එක විට ඇති කළාම අපි ගත්තා මේ දෙක එකතු වුණාම වෙන්නේ මේ ආකාරයට ඊළඟ මේකේ විස්තරය එකතු වෙනවා. ඊළඟට ගත්තා මේ දෙන්න වෙන වෙලා යනවා. දෙකක් පැදිලා ආපසු හැරෙන්නේ මෙහා මෙහෙට යනවා මෙහා මේ තරංගේ මෙතන. අශක නිරෝධනයේදී අපිට තියෙන්නේ මේ ආකාරයට මේ විදිහේ මෙහා මෙහෙට එනවා මෙහා මෙහෙට. ඊළඟට වෙන්නේ තරංගේ මෙතන නැතුව යනවා. එක විට ඇති කරන්න නැත්නම් මෙතන කොතනදී එකතු වෙන්නේ කියන එක බලන්න බෑනේ අපිට. අපි දන්නවා මැදදී එකතු වෙන්නේ මැද බලන්න ඉන්න ඕන. මැද බලන්න කියම ශනිකව මෙතන තරංගේ නැතුව යනවා. ඊළඟට විස්තර සමාන වෙන්න ගන්න නොගත්තාම වෙන්නේ මේකේ ගත්තාම විස්තරය අඩු වීම නිරීක්ෂණය කරන්න අමාරු වෙනවා. ඊළඟට ගත්තාම මේකේ මේක මේ පැත්තට එනවා. මෙහා මේ පැත්තට යනවා. තරංග නිරෝධනය කියන්නේ නිරෝධනයේදී ඒ අපි කලේ නිර්මාණකාරී නිරෝධනය. ඊළඟට අපි ගත්තම නාශක නිරෝධනය කියන එක. නාශක නිරෝධනය කියන්නේ අපි ගත්තම සංඛ්‍යාත තරංග ආයාම සහ ලාක්ෂණිකව සමාන තරංග දෙකක් එක විට ක්‍රියා කළාම ඒ තරංග දෙක ගත්තම විස්තරය අඩු වීම හෝ ශූන්‍ය වීමට අපි කියනවා නාශක නිරෝධනය කියලා. නිර්මාණකාරී නිරෝධනය නාශක නිරෝධනය කියන්නේ. මෙතෙන් නාශක නිරෝධනයේදී අපි කරන්නේ තන්තුවක් වගේ එකක් අරගෙන මේ වගේ ස්පන්ද දෙකක් ඇති කරනවා දෙපැත්තේ. මේ දෙක අපි ගත්තා මේ ආකාරයට ඊළඟ මේක ගත්තම මේකේ ඇතුලෙන් එකක් යනවා මේ විදිහට. මේ තරංග කොටසත් එක්ක කවුරුවත් එකතු වෙන්නේ මේ දෙක එකතු කරලා කවුරුවත් තරංගයක් එකතු වෙන්නේ මේ ටික එකතු වුණාම මෙන්න මේ වගේ හැඩයක් තියෙනවා. මේ දෙක එකතු වුණාම මේ හැඩය. ඊළඟට අපි ගත්තා මේ විදිහට එකක් මේව අනිත් එක මේ විදිහට. මෙතෙන්දි විස්තරය බිඳුව වෙනවා. ඊළඟට ආපහු වෙන්නේ මෙයා ගත්තම මෙයා මේ පැත්තට යනවා මෙයා මේ පැත්තට යනවා. මේක එක තරංගය මේක දෙක තරංගය මෙතන දෙක තරංගය මේක එක තරංගය මේ විදිහ ශනිකව නිසා. ඒ වගේම ලිංකයක් ගත්තත් අපිට පුළුවන් නිර්මාණකාරී නිරෝධනය වෙන්න. ලිංකයක් ගත්තාම වෙන්නේ ලිංකය අපේ මීටර කීපයකට ඇදලා මේ විදිහට දෙපැත්තට එක විදිහට ස්පන්දයෙන් විතර. මේ දෙක ගත්තම එක ළඟට ආව පස්සේ එකවරම තරංගේ නැතුව යනවා. ඊළඟට ගත්තා වෙන්නේ මේ තරම් මේ දෙකේ ගත්තම මේ ආකාරයට තරංගේ දෙපැත්තට යනවා. එතකොට අපිට එන්නේ නාශක නිරෝධනය කියන්නේ.
ඊළඟට අපි කිව්වේ තරංග නිරෝධනය කියන එක අපි ගත්තා මේ වගේ කම්පන ප්‍රභව දෙකක් කැලිටි ටැංකියේ මේ විදිහට කම්පන ප්‍රභව දෙකක් ඇති කරනවා. ඇති කළා මේකෙන් ඇති කරන ගත්තා මේ විදිහේ තරංග පිරමුණු. ඒ කියන්නේ එකම කලාවේ පීටි ලක්ෂවල පතේ තමයි තරංග පිරමුණක් කියන්නේ. එකම කම්පන ප්‍රභව දෙකක් අය කළාම මේක එතකොට මේ වගේ එමළාන මේ ලක්ෂ මෙන්න මේ ලක්ෂ ගත්තාම මේවා ගත්තාම එකම කලාවේ මෙන්න මේවා ගත්තාම නිර්මාණකාරී නිරෝධනය මේවා ගත්තාම මේ විදිහට මේක අපි මේ විදිහට මේ තැන්වලදී වෙන්නේ දිගටම නිර්මාණකාරී නිරෝධනය වෙන්නේ. ඒ නිසා විස්තරය වැඩි වෙලා මෙතන දීප්තිමත් වෙනවා. මෙතනත් දීප්තිමත් වෙනවා. මෙතනත් දීප්තිමත් වෙනවා. මෙතනත් දීප්තිමත් වෙනවා. ඊළඟ මේ රේඛාව ඔස්සේ මොකද වෙන්නේ? මේ තැන්වල ඇති වෙන්නේ විතරම මෙතන ඇති වෙන්නේ මේ තරංගයේ ශීර්ෂය මේ තරංගයේ නිම්නය. මෙතන විස්තරය ශුන්‍ය වෙනවා. හැබැයි විස්තරේ ශුන්‍ය වුණාම කාලාන්තරයේ කෙටි නිසා සම්පූර්ණයෙන් අඳුරු තීරු දකින්න ලැබෙන්නේ කාලාන්තරයේ අඩුවේදී මේකේ ඒ නිසා සම්පූර්ණ අඳුරු තීරු ලැබෙන්නේ සම්පූර්ණයෙන් හැම විටම දීප්තිමත් තීරු නිරීක්ෂණය මේ රේඛාව ඔස්සේ හැම විටම නිර්මාණකාරී නිරෝධනය වෙලා මේ ආකාරයේ විස්තරය වැඩි වෙනවා. ඒ තත්ත්වවල අපිට දකින්න ලැබෙන්නේ දීප්තිමත් තීරු මේ පැත්තට. ඊළඟට ඒ අතරමැද ලක්ෂය නාශක නිරෝධනය වේ. නාශක නිරෝධනය වුණාම තරංග කියන ස්වරූපේ නැති වෙනවා. නැති වුණාට ඒකේ සම්පූර්ණයෙන් අඳුරු තීරු වෙන්නේ හේතුව තමයි කාලාන්තරයේ කෙටිකේ තත්පර 10කට වඩා අඩු වුණොත් අඳුරු තැන් විමයි දීප්තිමත් වීමයි අතර කාලය අපිට නිතරම ලැබෙන්නේ දීප්තිමත් වීමක් ඒ. ඉතින් මේකේ කම්පන ප්‍රභව දෙක අතර දුර අඩු කළොත් වෙන්නේ මෙන්න මේ පරතරය වැඩි වෙනවා. දීප්තිමත් තීරු අතර පරතරය කම්පන ප්‍රභව අතර මේ වගේ ලං කළොත් මේ අතර දුර වැඩි වෙනවා. කම්පන ප්‍රභව අතර දුර වැඩි කරනකොට මෙන්න මේ දීප්තිමත් තීරු අතර පරතරය අඩු වෙනවා. ඊළඟට තරංග විවර්තනය කියන එක. තරංග විවර්තනය කියන්නේ පටු සිදුරක් හෝ පටු බාධකයක් කරා තරංග ගමන් කිරීමේදී ඒකේ ගමන් දිශාව වෙනස් වෙලා ගමන් කිරීම. පටු සිදුරක් හෝ පටු බාධකයක් කරා යනකොට තරංග පැතිරෙන පරිදි ගමන් කරනවා. හැබැයි සිදුරේ හෝ බාධකයේ පළල තරංග ආයාමයට වඩා ගොඩාක් වැඩි නම් විවර්තනය අඩු වෙනවා. සිදුරේ හෝ බාධකයේ පළල තරංග ආයාමයට උඩා හෝ තරංග ආයාමයට සමාන නම් විවර්තනය හොඳින් සිදු වෙනවා. දැන් මේ වගේ සිදුරක් ඇති කරමු. මෙන්න මේ පළලට වඩා මේ පළල වැඩි නම් තරංග ආයාමය වැඩි නම් මෙතෙන්දී සම්පූර්ණයෙන් වෘත්තාකාර තරංග පෙරමුණු වෙනවා. මේ වගේ බාධකයක් ඇති කළාම මේව බාධකයක් තියනවාද කියලා ගණන් ගන්නවත් නැතුව මෙයා ඉස්සරහට යනවා. සිදුරේ වූ බාධකයේ පළල තරමක් වැඩි කළාම තරංග ආයාමයට වඩා මේ වගේ එකක් එන්නේ. මේ වගේ එකක් ඇති කළාම තරංග ආයාමයට වඩා මේ සිදුරේ බාධකයේ පළල තරමක් වැඩි වුණාම වෙන්නේ මේ ආකාරයට. මෙතනින් එහාට තරංග පෙරමුණු තියෙනවා. එතකොට මේකේ ගත්තාම ලැම්ඩා කියන එකට වඩා පරතරය වැඩි එකක්. ඊළඟට අපි ගත්තාම ගොඩක් වැඩි වුණා. මේ වගේ එකක් වුණා. මේ තරංග පෙරමුණාම මේකේ ගත්තා මේවා කිසිම විවර්තනයක් අපිට ලැබෙන්නේ නැහැ කියන්නේ. මේ විදිහට නැත්නම් මේ ආකාරයට විවර්තනය වෙනවා ඕනම තරංගයක් නම් විවර්තනයයි නිරෝධනයයි වෙනුම් කරනවා. නමුත් මේකේ සිදුවන විවර්තනය අනුව කියන්නේ
එතකොට සිදුරේ වූ පාදකේ පළල අඩු වුණාමයි එහෙම නැත්නම් ගැට්ටක් අයිනින් හැරීම මේ වගේ ජල තරංග ආවම මේ ආකාරයට මේ විදිහට එනකොට වෙන්නේ මේ වගේ තැනකදී මේවා මේ විදිහට හැරෙනවා. එතකොට මේක ප්‍රභවයක් වැඩි ක්‍රියාවක් මේ ආකාරයට. සාමාන්‍ය ගත්තම විවර්තනයේ ඉඳ තමයි අපි තාප්පේක එහා පැත්තේ ඉන්න කෙනෙක් මේ පැත්තට කතා කරනවා එන්නේ. ගැට්ටයි නිදි හැරෙනවා. මේ ගැට්ට රවුම් කරලා තිබුණොත් ඇයින ප්‍රමාණය අඩු වෙනවා. අපි ධ්වනි තරංග ගත්තම තරංග ආයාමයේ තිබුණු උළුවත්තකින් උනත් විවර්තනය වෙනවා. ඒ නිසා අතුල් කාමරවල අතුලටත් ඇහෙනවා එළියේ කතා කරන හඬ. එළියේ කතා කරන හඬ අතුලේ තැන් වලටත් ඇහෙනවා. නමුත් ආලෝක තරංග ගත්තම එළියෙන් එන ආලෝකය ඇතුලේ කාමර වලට ලැබෙන්නේ නැහැ. ලැබෙන්නේ නැත්තේ තරංග ආයාමයේ ඉතා කෙටි විවර්තනයේ කියන එක සිදු වෙනවා අඩු. උඩු අත්තක පළලට වඩා තරංග ආයාමයේ ඉතා කෙටි නිසා විවර්තනය අඩුයි. ඒ නිසා වෙන්නේ ඇතුල් කාමර වලට ශබ්දය යන්නේ නැහැ කියන එක. ඊළඟ කාමරයක් ඇතුලේ ගායනයක් කරනකොට කාමරයේ තියෙන කුඩා සිදුරකින් මේකේ වාදනයක් කරනකොට එළියට හැම පැත්තටම ශබ්දය එනවා. ඒක විවර්තනයේ වගේ සිදු කරන්නේ. නමුත් ඒ සිදුර තුලින් ආලෝකය එන්නේ නැහැ. ඒ තුලින් ආලෝකය එනවා කෙලින්ම විතරයි. ඇතුළ පේන්න නම් සිදුරෙන් ආලෝකය එන්න ඕනේ. ඒ සිදුර තුලින් අපි ගත්තම යතුරක සිදුර කියමු. දුරක යතුර සිදුර. ඒ තුලින් ශබ්ද එනවා. මොකද ආලෝක ධ්වනි තරංගවල තරංග ආයාමය කියන එක සාමාන්‍ය ආලෝකයේ තරංග ආයාමයට වඩා ධ්වනි තරංග වල තරංග ආයාමය තරමක් මීටරයක් වගේ විශාලයි. නමුත් ආලෝක තරංග වල තරංග ආයාමය මයික්‍රෝමීටර ප්‍රමාණයක් එන්නේ. ඒ නිසා අපට ගත්තම නැනෝමීටර වගේ ප්‍රමාණ වලින් එන්නේ. ඉතින් ඒ නිසා ධ්වනි තරංග අපට විවර්තනය වැඩි ආලෝක තරංග වල විවර්තනය අඩු. ඕනම තරංගයක් විවර්තනය වෙන්න ඕන. නැත්නම් ඒක තරංගයක් වෙන්නේ නේ. තරංගයක් වෙන්න නම් ඒක විවර්තනයයි නිරෝධනයයි කියන ගුණ දෙක පිළිපදින්න ඕන. ඊළඟට අපි ගත්තම අකිනෝ ද්‍රවණය කියලා ගුණයක්. තරංග ද්‍රවණය කියලා කියන්නේ කම්පන එක්තලයකට පමණක් සීමා වී තිබෙනවා. තරංගයක ඇතිවන කම්පන එක්තලයකට පමණක් සීමා වී තියෙනවා නම් ඒ තරංගය අපි කියනවා ද්‍රවණීය වූ තරංගයක් කියලා. තරංගයක කම්පන තල කීපයකට ඇති කරනවා නම් අපි කියනවා ඒවා ගත්තම ද්‍රවණීය නූ තරංගයක් කියලා. මේ ආකාරයට දැන් මේ වගේ තරංගයක් ගත්තාම මේ තලයේ විතරක් කම්පන ඇති කරන්නේ. මේ විදිහට මේ තුලින් අපි මේ වගේ දික් සිදුරක් තිබ්බොත් සිදුරක් තියෙනවා මේ විදිහට. මේව කළාම තරංගයේ ගමන් කරනවා. මේ දික් සිදුර හරස් කළොත් මේ විදිහට ගියාම මෙතනින් එහාට තරංගයේ ගමන් කරන්නේ. දික් සිදුරක් මේ අතට තිබ්බොත් කම්පණය ඇති කරන තලයේම ඒකේ හරහා තරංගය යනවා. දික් සිදුර අපි මේ වගේ හරස් කළොත් එන්නේ මේක මෙතනින් එහාට ගමන් කරන්නේ. එතකොට මේකෙදී අපිට පුළුවන් ඕනෑම තරංගයක් ගත්තා නම් ආලෝකය ගත්තා මේ විදිහට සෑම තලයකම කම්පන ඇති කරනවා. එතකොට මේක අපිට තලතලයට කරන්න නම් මේක කරන්නේ මේ තලයේ දික් සිදුරක් තියෙනවා මේ ආකාරයට. එතකොට මේ පැත්තේ ද්‍රවණයේ නෝ තරංගයක් මේ පැත්තේ යන්නේ තල ද්‍රවණයේ වූ තරංගය. මේ පැත්තේ ද්‍රවණයේ වූ තරංගය අපි දික් සිදුරක් තිබ්බා මේ ආකාරයට ද්‍රවණයේ වූ තරංගයක් බවට පත් කරන්න පුළුවන්. මේක ද්‍රවණයේ වූ තරංගයක් මේක කම්පන ඇති කරන්නේ මේ තලයේ විතරයි. මේක කම්පන ඇති කරනවා සියලුම තලවල. එතකොට අපි දික් සිදුර කරා යෑමේදී අපිට පුළුවන් තරංගයකට තම ද්‍රවණයේ නෝ තරංගයක් තල ද්‍රවණීය වූ තරංගයක් බවට පත් කරන්නේ. අනිත් එක තමයි ද්‍රවණය කියන එක තීරියක් තරංග පමණක් පිළිපදින ගුණයක්. අන්වයම තරංග පිළිපදින්නේ අන්වයම තරංග සදා අපි කතා කරන්නේත් නැහැ.
ද්‍රවණය කියන එක. තල ද්‍රවණය කියන එක හැර අනිකුත් සේරම ගුණ තරා වර්තනය, පරාවර්තනය, නිරෝධනය, විවර්තනය මේ සේරම ගුණ පිළිපදිනවා තරංග වර්ග දෙකම. නමුත් තල ද්‍රවණය කියන ගුණය පෙන්වුම් කරන්නේ තීරියක් තරංග පමණයි. ඒ නිසා තීරියක් තරංග හඳුනා ගන්න අපිට පුළුවන් තල ද්‍රවණය භාවිතා කරන්න.